සුදුසුකම් ලත් ඡන්දදායකින්ට සාධාරණ හේතුවක් මත මෙසේ විකල්ප ඡන්ද මධ්‍යස්ථානයකට ගොස් සිය ඡන්දය ප්‍රකාශ කිරීමට හැකි බවයි මැතිවරණ කොමිසම් සභාව නිකුත් කළ නිවේදනයේ දැක්වෙන්නේ. මේ සඳහා ඉල්ලුම් කරන අයතුම්කරුවන්ට ඔවුන්ගේ ආකෘති පත්‍රය ලබන පළමුවනදා හෝ ඊට පෙර මැතිවරණ කොමිසම් සභාව වෙත යොමු කරන ලෙසයි එහි සඳහන් වන්නේ. සෑම අයතුම්කරුවෙකුම තමන්ගේ අයතුම් පත්‍රය සිය ග්‍රාම නියධාරීවරයාගේ සහතිකය සහිතව යොමු කළ යුතු වෙනවා. එසේ නොවන අයතුම්පත් අවලංගු අයිතුම්පත් ලෙසටයි සැලකෙන්නේ. මේ අතර මෙවර ජනාධිපති වන්නේදී මෙතෙක් මැතිවරණ සඳහා භාවිත කළ ලී පෙට්ටිම යොදා කණ්ඩා බවයි මැතිවරණ කොමිසම් සභාව සඳහන් කරන්නේ. කෙසේ වුවද විනාශ වී ඇති ලී ඡන්ද පෙට්ටි වෙනුවට ප්ලාස්ටික් සහ කාඩ්බෝඩ් පෙට්ටි යොදා ගැනීමට මැතිවරණ කොමිසමේ සභාපතිවරයා උපදෙස් ලබා දී තිබෙනවා. මැතිවරණය සඳහා භාවිත කරන ඡන්ද පෙට්ටි ප්‍රමාණය සම්බන්ධයෙන් මෙවර විට වාර්තාවක් ඇඳවා තිබෙනවා. මෙරට මීළඟ විධායක ජනාධිපතිවරයා තෝරාපත් කර ගැනීම සඳහා ඡන්ද විමසීම ලබන සැප්තැම්බර් 21 වනදා සිදු කෙරෙනවා. ඊට අදාළ නාම යෝජනා කැඳවීම සිදුවන්නේ ලබන මස 15 වනදායි. ඒ අනුව ලබන මස 14 වනදා දහවල් 12ට පෙර ඇප මුදල් තැන්පත් කළ යුතු වනවා.